සුබ දවසක් කියලා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Google Forms වල වගේ web page එකක MCQ හදන විදිය. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා ඒත් එක්කනේ bell icon එක touch කරන්න. එතකොට අපි දාන videos එක ඔයාලට හැමදාම දෙන්න පුළුවන්. ඊට පස්සේ like button එක touch කරලා share button එක touch කරලා අපිට පොඩි support එකක් දෙන්න අවතක් කරන්න එපා. ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් මතකයි මම මේ කෝඩ් එක මගේ කලින් වීඩියෝ එකෙත් ගැහුවේ. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ MCQ හදන විදිය. එහෙනම් අපි දැන් පටන් ගමු. ඉතින් මට ප්‍රශ්නයක් දාන්න වෙනවා. ඒකකින් ඉන්න paragraph open කරගන්නවා. මම ප්‍රශ්නෙට ගන්නවා what is the hardest thing in the earth? ඒක හරි. දැන් ප්‍රශ්නාර්ථ ලකුණ ඊට පස්සේ බ්‍රේක් දෙකක් දානවා. හරි. දැන් තමයි MCQ වල උත්තර පටන් ගන්නෙ. ඉස්සෙල්ලාම input type equals radio name එක දැන් WHTE ඒ කියන්නේ what hardest thing earth ඒක තමයි අපි name එක විදිහට ගන්නෙ. ඊට value equals මම මේකට දානවා granite ඒ කියන්නේ කළු ගල් G ඊට පස්සේ granite ඊළඟ එක තමයි මේක අපි බ්‍රේක් එකක් දාගන්න. මොකද Google Forms වල MCQ තියෙන එහෙම හින්දා බ්‍රේක් එකක් දාගත්තා මම. ඊළඟ input type එක input type equals radio name එක equals WHTE value equals diamond කියලා දානවා. ඒ කියන්නේ D diamond break BR ඊළඟ input type එක input type equals radio name WHTE value equals W ඒ කියන්නේ wood ඊළඟ break එක input type equals radio එතන උඩේගේ I අමතක වෙලා මට. හරි. ඊයස name එක equals WHTE value equals මේකට අපි දානවා metal කියලා iron හොඳයි iron හරි. දැන් බ්‍රේක් එකක් දා ගන්නවා මම මෙතනින් BR ඊළඟ බ්‍රේක් එක BR හරි. ඊළඟට මම මෙතන ෆෝම් එකේ යටින් දානවා HR කියලා ටැග් එකක්. ඒ කියන්නේ horizontal ruler. හරි. දැන් මම මේක සේව් කරනවා. දැන් මම ඔයගලන්ට Chrome වලින් පෙන්නන්නම් මේ හදපු ෆයිල් එක.
දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන යටින් cancel.html කියලා තියෙනවා. දැන් මම ඒක ටච් කළා. දැන් Chrome වලින් ඕපන් කරනවා මම. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ විදියට හදපු HTML page එක මම මේකේ කෝඩ් එක කලිනුත් දැම්මා. මම මේ අද හදපු ටිකේ කෝඩ් එකක් දානවා සම්පූර්ණ කෝඩ්. දැන් මම මේක වෙන ඔප්ෂන් උත් හදනවා. ඊට පස්සේ මේ diamond කියලා දානවා. ඊට පස්සේ රීසෙට් කළා. ඔක්කොම රීසෙට් වුණා. එහෙනම් අදට මගේ වීඩියෝ එක ඉවරයි. තවත් දවසක හම්බ වෙමු.